Hi everyone. Hello and welcome to Ceylon Style Cooking. මං අද හදන්න යන්නේ ginger biscuit. හරිම ලේසි මේක හදාගන්න. බබාලට හරිම හොඳයි. මේ තියෙන එකට අවශ්‍ය ඔක්කොම ingredient ටික මං ගන්න ප්‍රමාණය list එක දාලා තියෙනවා. දැන් අපි බලමු මේක කොහොමද mix කරගන්නේ කොහොමද හදාගන්නේ කියලා. දැන් ඉස්සෙල්ලා bowl එකක් අරගෙන මං ඒකට දැම්ම ඉස්සෙල්ලාම baking powder ටික. baking powder එකට මං දානවා ginger ඕක මේ powder ginger එක දාන්නේ. ඊට පස්සේ ඒකට අපි දානවා sugar ටිකක් දාලා ඒක පොඩ්ඩක් කලවම් කරගන්න ඕන ඔය විදියට. පොඩි ස්පූන් එකක් අරගෙන හොඳට ඒ දෙක තුනම හොඳට අර baking powder ටිකයි මේකට mix වෙන්න ඕනේ. ඊට පස්සේ අපි ඒකට දැම්මා අර butter මම පොඩ්ඩක් ඒක heat කරලා ගත්තා. එතකොට ඒක ලේසි. ඒකට bitter එකක් දාන්න ඕනම. ඔයගොල්ලෝ කැමති නම් egg එකේ yolk එක විතරක් දාන්න පුළුවන්. නමුත් මම ඒක සේරම දානවා. ඒක කිසිම අවුලක් වෙන්නේ නැහැ. දාලා හොඳට ඒ ටික ඔන්න ඔය විදිහට mix කරගන්න. ඔන්න mix කරලා මම දැන් ඒකට දානවා golden syrup. golden syrup freely available තියෙනවා. ඒකත් අරගෙන ඒකත් හොඳට mix කරන්න ඕනම. ඔක්කොම ටික ඔක්කොම හොඳට mix වෙලා යන්න. හොඳට mix කරලා දැන් අපි ඒකට add කරනවා පිටි ටික. flour ටික දාගෙන ඒක හොඳට mix කරන්න ඔය විදියට. පොඩ්ඩක් ඔන්න ඔය විදියට paste එක වගේ ගන්න ඕනේ. අරගෙන ඊට පස්සේ හොඳට mix කරලා baking tray එක අරගෙන ඔන්න ඔය විදියට ගුලි හදලා තියලා ඔය ගුලි එක පොඩ්ඩක් ෆ්ලැට් කරන්න. ඕගොල්ලන්ට ඕන සයිස් එකට ඔය ගුලිය හදාගන්න පුළුවන්. ඕක දැන් පොඩ්ඩක් උඩින් තට්ටු කරන්න ඕනේ. ඕක පොඩ්ඩක් නිකන් ෆ්ලැට් වෙලා යන්න. අන්න එහෙම අතේ පිටි පොඩ්ඩක් දාලා ඔන්නම ෆ්ලැට් කරන්න. එතකොට ඒක හොඳට ගොඩාක් ළඟින් තියන්න එපා. ටිකක් ඈතින් තියෙන්න ඕනේ. මොකද ඊට පස්සේ මේක අර oven එකට දාපුවම මේක මේ දිගෑරෙනකොට ඕක එකට එක ඇලෙනවා. දාලා මේක oven එකේ gas mark 160 වලට වගේ දාලා 15 minutes cook කරගන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට ලස්සනට එනවා. ඊට පස්සේ අරගෙන cooling tray එකක් උඩින් දාලා හොඳට නිවුනට පස්සේ බබාලට දෙන්න පුළුවන්. හරිම රසයි මේක. හරිම lazy හදාගන්න. Thanks for watching my video and don't forget to subscribe.